සුබ දවසක් හැමෝටම. මං අද ආවේ හැමෝම මට මැසේජ් දාලා අහපු සහ පෝස්ට් වලට එහෙම කමෙන්ට් දාලා අහපු ප්‍රශ්නයකට උත්තරයක් විදිහට පොඩි ෂෝට් වීඩියෝ එකක් අරගෙන. ගොඩක් අය අහලා තිබ්බා මගෙන් කොහොමද ෂෙයා මාකට් එකේ චාට් ලේසියෙන්ම බලාගන්නේ ෆෝන් එකෙන් කියලා. ගොඩක් ෆෝන් එකෙන් බලා ගන්න ඕනේ ඉක්මනට කියලා කිව්වේ. එතකොට ඒ අයට දෙන්න තියෙන සරලම උත්තරේ තමයි ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් ලේසිම අපිට ට්‍රේඩින් වීව් ඇප් එක. ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ ට්‍රේඩින් වීව් කියලා තියෙන ඇප් එක. මේ ඇප් එක හරහා අපිට පුළුවන් ඔන්න ඔය විදිහට ඇප් එකට ගියාට පස්සේ අපිට අවශ්‍ය එක මෙතන චාට් කියලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන චාට් කියලා තියෙනවා. ඒ චාට් එකට ගියාට පස්සේ ඊට පස්සේ මෙන්න මෙතන දැන් මේ මම සම්පත් බැංක් එකේ සම්පත් බැංක් PLC කියන කම්පැනි එකේ චාට් එක තමයි ඕපන් කරගෙන තියෙන්නේ. අපිට එතන ක්ලික් කරාට පස්සේ ඔන්න ඔය විදිහට එනවා. අපිට පුළුවන් මේ ගෝල්ඩ් චාට් එක, ඊට පස්සේ බිට්කොයින් චාට් එක, ඔය ඕනම එකක්. ඊට පස්සේ අපි බලමු, අපි ගහමු VONE valuable 1 එකේ. දැන් වැලියබල් 1 එක මෙතන තියෙන මේ ශ්‍රී ලංකාවල සහ ලෝකේ ගොඩාක් ඇසට් ක්ලාස් වල සහ කම්පැනි වල චාට් මේ ට්‍රේඩින් විව් එකේ තියෙනවා. එතකොට වැලියබල් 1 එකට ගියොත් එහෙම ඔය විදිහට ඔය වැලියබල් 1 එකේ චාට් එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට මේ ට්‍රේඩින් විව් එකේ මෙතන දවස්ද 4 hour දාන්න පුළුවන්, 1 hour දාන්න පුළුවන්. ඒකේ අපිට 1 week වලින් කැන්ඩල් බලන්න පුළුවන්. ඒ වගේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට watch list maintain කරන්න පුළුවන්. ඔය විදිහට අපිට සරලවම ට්‍රේඩින් විව් හරහා අපිට චාට් විශ්ලේෂණය කරන්න, චාට් බලා ගන්න හැකියාව තියෙනවා. ස්තුතියි.